දැනට අවුරුදු 100කට පමණ පෙර සිට අද දක්වාම කොළඹ නුවර පාරේ පිහිටි කජුගමේ එනම් බටලියේ කජු නිෂ්පාදන දිස්විදේ සංචාරකින් අතර චිර ප්‍රසිද්ධියක් උසුලන්නක්. කජුගම නමින් ග්‍රාමයක් ඉදිකොට වෙළඳ කුටි තනා දුන්නද ටික කලකට පසු යලිත් පාර දෙපස කජු වෙළඳම් කිරීමට යලි ඕහු පෙළඹුණා. පැරණි කජු තලන්නියක වූ මොරවක සුසිලාවති මාතාව හෙලිකර කර්ණ වලට අනුව අවුරුදු 100කට එපිට යුගයේදී කොළඹ නුවර පාරේ ගමන් කළ කරත්ත කරුවන් රාත්‍රී නවතැන් ගත්තේ බටලිය ගම්මානේ. කොළඹ නුවරනේ පාර ඒ හිඳ යන ගමන් හිටලා නැවැත්තන් අරගෙන කාලා බීලා යනවා බටලියේ ඉඳලා. බටලියේ කජු සුළු වෙළඳාමක් වශයෙන්ුත් මහා පරිමාණ වෙළඳාමක් වශයෙන්ුත් අලිවිසල්බල විකුණනු දැකිය හැකි. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඩක්.